मे मुदुमंगल कार गोदाक महानशील इति ऐवे कपिता मे मुदुमंगल कार्यों के वो मे हमोटम हरी दैंग हेमोटम निदागण इति दैंग हेमोम गि निदागण केल नमूद मुहुदुमंगल कार्यो निदागद अये मुहुदुमंगल कार्यो कमती है निदागण इतिंगे अला इतकोट मेन मेहम के आने अभी विनाडी पहाकन अभी हरिम रालु दारुनु एवकेम घोषाखारी पिरिसा आने हेम मुहुदुमंगल कार्य उत्तर दुना आने चोटी आलवनी अन्न बलाने को दैमे इन मुहुदुमंगल कार्य नवैथुले अन्न कोट अन्न हवसुना एक रवी नैनवा इतिंगे तो कोट यालगे कपितान एकेने यालगे नायक अरे मं के अरे अरे ऐह कलुपाट रेतिक अलगे महंगी अन्न या कि दैंगटम निदागन वेला हेमोम निधिनाट मे मुहूद मंकोल कार्य निदागन कमी उनाद को बला कमी उना कमतीना कमती नैकनाया तो सन वाला हरियट मारी गुटारिया कि मुहूद मंकोल कार निदागन कमी उनेम इतकोट इला मुखद तब इला को लाभन की विनाडी विनाडी की अद को अतम पे अत अंगली वाली पे कुछ देखद तुनद अतर पद मुखद पहा ओ विनाडी पहा विनाडी पहा तम इलवे मे मुहद बंकल कला कपिता इला की इला हरी मरू दरुण अयो इति कौर दरकान मम तम क्यूवे नैन मूद मंकल मे नाइके मुखद क्यूवे कीना कपिता ने तो मेन मेम क्यू हरी हरी ऐना हेमोटम वेडतीना नवे लुकू अलुत अवतना समहरायट पुलवांग नवे तटो पिहदा समहरायट पुलवांग नै नै हेमोमेक नवे तटो पिहदा मेन मेम कपिता क्यू कपिता की वोट पास कटे करे वतुर अरगेन अवेल्ला कोसु अरगेन अवेल्ला रेदिकाली अरगेन अवेल्ला मे ओकोम नवे तटे नवे बीम तीन नव हाउ हेमोम उन्ने मोप करनावा अनेकना वतुर दानवा अनेकना सबंगानवा तवाने कले रेदिकाला करगेन ओहोम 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 वतुर पीह दान अन्न तीन दैमे आलोम वेट करना मे आल हरिम महंसी को महंसी के दाड़िया तो होम कल ओहो मारी तर दाड़ियो हम दाड़िया दाला मे आल वेटने वेत्व वेटने वेत्व नैने मुहद मंकल का आरोग्या चूटी आलू खम्मी जाति अग्नि मे आल हेम वेला महंसी वेला वेडकरा इतिंग अन्न मोपरनेकना दिग्गजम मोपरा अतुगानेकना दिग्गजम अतुगेवा इतकोट सबंधाल बीम होना हेम वेला सबंधाल बीम मे हेतु इतकोट थाम मंकी एक्कीन रेदिक अरगिन पीहदेम के हेम वेला रेदिक अरगना पीहद हिट अन्न तीन टीक वेलावा कि आट पास मुल नवे तटोम हम पेरे वेला इतनीट पास मुखदूने दैंगी ओहे निशल मन अदीगने हेन्देव हेमिंग हेमिंग एनवा कपिता नाय मत कैगे हुआ मगे दारुअने दिएला चूटी आलवने मगेवने दैंगन मे आलोम नव हल तड़ी आकराने नैवाल तड़ी आकर आट पास दैंग हटिया बैठे इतनी नव ओहे निशल मन मुद मेदे आनवा मुखदी थी मे आल हेम बेला इलाके
ඒකෙන් දැන් චූටි ආලෝනේ ඕන්න දැන් අපි බෝට් එක කොහේ හරි යනවා කියලා හිතමුකෝ අපි බෝට් එක කොහේ හරි යනකොට අපි බෝට් එක නැග්ගහම කියනවා අපිව කොහට හරි ගිහින් දාන්න කියලා හරි හරි බෝට් ඕන්නේ අපි මෙහෙම කියමුකෝ අපි බස් එකේ අපි බෝට් වල හැම වෙලාවෙම යන්නේ නැහනේ නමුත් අපි බස් එකේ නිතරම යනවනේ බස් එකේ යනකොට අපි බස් එකට නැග්ගහම කියනවනේ අපිව මෙතනින් ගිහින් දාන්න කියලා කොහේ හරි තැනක් කියලා ඉතින් ඒ වගේ බෝට් එකට නැග්ගහම නැත්නම් නැවට නැග්ගහම මේ එයාලට යන්න තැනක් නැහනේ මොකද मगे दर्वने मुकदे मुदल हरी हरी मैं आला दोये गाता दिन ऐंत की आला बालाने में ने मैंने मैं ब्रेकिंग पासे इतनी मम पुंची पुंची ब्रेकिंग का करेगे ना कतावा तरगे ने नांग और नितिन चुची आलू ने मां खाता अंदर है तरगे ने एक मंथ में दो दो लावा और नितिन देंगे अपने प्रश्न आते हैं ना ने मैं मुहूर्त मंगल लगा रहे होंगे ना आए क्या एक याने कपितान के ऊपर ने मगे दारुवने निदागाने रहते की आला उत्तर अने අපි හරිම රාළු දරුණු කෝෂාකාරී බිරිසක් යාත්‍රිකයෝ කෙවුවා. අන්න ඉතින් මේ මුදුමන් කොලකාරයම කද කියලා තියෙන්නේ. අන්න ඉතින් එයාලා මේ මට දැන් චුටියලු කියන්නේ එයාලා මුලින්ම විනාඩි කීයක් ඉල්ලුවාද පළවෙනි සැරේ විනාඩි කීයක්ද? අයියෝ එයාලා ඔක්කොම එක එක වෙලාවට එක එක ඒවා කියනවානේ මට ඇහෙන්නේ හරියටම. මොකද්ද? ආ ඔයා හරි. පළවෙනි සැරේ එයාලා විනාඩි 5ක් ඉල්ලුවා. අන්න දැන් එයාලා විනාඩි කීයක්ද ඉල්ලුවේ? දන්න හරියට මේ සැරේ නම් කෑ ගහන්න බෑ දන්න අය කට වහගෙන අත උස්සන්න කෝ බලන්න ඔය කොබල අත උස්සලා ඉන්නේ අනේ ඇයි ඔර එක්කෙනෙක් විතර කට උස්සලා නැත්තේ ඔයා කතන්දරේ හංගි ජී නැහැ නේද හරියට දැන් නම් හොඳට හංගි ඉන්න ඕනේ කතන්දරේ හරි හරි දැන් කියන්න බලන්න හැමෝම මේ මුදුමන් කලකාරයෝ මේ සැරේ විනාඩි කීයක් ඉල්ලාද කීයක්ද හතරයි හරියටම හරි හරි අපි බලමුකෝ කතන්දරේ ඊතර ටික अयो पेरल නැවේ කවිතාන් ආයෙත් ආවා ආයෙත් ඇවිල්ලා එයා මෙන්න මෙහෙම හුවා ඇයි ඔබලා නිදාගන්නේ නැද්ද එයාලා එහෙම ඇහුවාම එතකොට මුහුදුමන් කොලකාරයෝ මොකක් කියලාද උත්තර දුන්නේ හ්ම් කපිතාන් තව මිනිත්තු තුනක් දෙන්න පුළුවන්ද අපිට මහන්සි නෑ අපි හරිම රළු දරුණු කෝෂාකාරී පිරිස
නිසා මුහුතුමන් කොල්ලකාරය එක හඬින් අන්හෙම උත්තර දුන්නා. ඉතින් දැන් ඕන්න මට කියන්න බලන්න මෙයාල දැන් කිමි කොච්චර වෙලාවක් දිල්ලුවේ? විනාඩි කොකෝ දන්නයි කියන්න බලන්න. ඔය මගේ ෂුටියල කතාව හරියට අහන් හිටියනේ. විනාඩි කීයක් කියලාද කිව්වේ? විනාඩි තුනක්. හරි. ඔන්න මෙයාල පළවෙනි සැරේ විනාඩි කීයක් කිල්ලුවද? පළවෙනි සැරේ විනාඩි 4ක්. නෑ නෑ අයියෝ වැරදීනේ 10ක් අයියෝ නෑ ඔයාලා කතන්දරේ අහන් හිටියන 5ක් ඔව් ඔව් හරි හරි පළවෙනි සැරේ ඉල්ලුවේ විනාඩි 5යි ඊට පස්සේ කොච්චර කිල්ලුවද ඊට පස්සේ ඉල්ලුවා විනාඩි පළවෙනි සැරේ ඔන්න 5යි අයියෝ නෑ නෑ හරියට උත්තර දෙන්නකෝ පළවෙනි සැරේ විනාඩි 5යි ඊළඟ සැරේ 2ක් දෙනවා දැන් මං ගුටි දෙකක් ඔයාට අනේ විනාඩි දෙකක් නෙමෙයි පළවෙනි සැරේ ඉල්ලුවේ විනාඩි 5යි ඊට පස්සේ සැරේ විනාඩි 4යි ඊට පස්සේ සැරේ ඒ කියන්නේ දැන් විනාඩි 3යි කීයද 3යි ඔන්න දැන් අපි බලමු මෙයාලා විනාඩි 3ේ මොනවද කරන්නේ කියලා ඔන්න ඉතින් කපිතාන් එතකොට යාළට මෙන්න මෙහෙම උත්තර දුන්නා හරි එහෙනම් එක් එක් කෙනාට එක එක වැඩ කරන්න තියෙනවා කියලා කපිතාන් දුරේක්ෂයකින් ඈත මුහුද දිහා බලාගෙන හිටියා. එක්කෙනෙක් නැවේ භාණ්ඩාගාරේ තියෙන මුදල් ගණන් කරන්න, අනිත් අය නැවේ දම්මල් දම්වැල් උපදවන්න. අයියෝ මට පැටලෙනවත් එක්කලා චුටියාලුනි. මේ කියන ඒවා කියා ගන්නත් බෑනේ. අපි තුම එහෙම ගොඩක් නැව්වල එහෙම ගිහිල්ලත් නැහනේ. ඉතින් කොහොමද ඉතින් නැව්වල ගියත් මම මුදුමන් කොල්ලකාරයෙක් නෙවෙයිනේ. මුදුමන් කොල්ලකාරයෝත් කරන වැඩ දැනගන්න. හරි හරි. කොහොම හරි නැවේ තියෙන භාණ්ඩාගාරේ මුදල් ගණන් කරන්න කියලා කිව්වා. තව එක්කෙනෙක් කිව්වා නැවේ තියෙන දම්වැල් උපදවන්න කියලා. තව එක්කෙනෙක් කිව්වා කොයිල් ඔතන්න කියලා. එහෙම කියලා කවිතාන් දුරේක්ෂයකින් මුහුද දිහා බලාගෙන හිටියා. දුරේක්ෂය කියන්නේ මොකද්ද? කොහ බලන්න මගේ චූටියාලෝ දන්නවද දුරේක්ෂය කියන්නේ මොකද්ද කියලා? අයියෝ දුරේක්ෂය කියන්නේ හරි ලොකු වචනයනේ. මගේ චූටියාලෝ දන්නේ නැහැ. දුරේක්ෂය කියන්නේ මෙන්න මෙහෙම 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 බලන එක. මුහුද ඈත ඈත තියෙන දේවල් අපිට ගොඩාක් ළඟයි වගේ පෙන්වන එකක් තමයි දුරේක්ෂය කියන්නේ. ඒක මෙන්න මෙහෙම දිග බම්බුවක් වගේ එකක්. ඒකෙන් අපි මෙහෙම කොනට හැතියලා හොම් බැලුවාම අපිට පේනවා ඈත තියෙන දේවල් අපේ ළඟම ඉන්නා වගේ. ඔන්න ඉතින් කපිතාන් දුරේක්ෂයකින් බලබල ඉන්නකොට කට්ටිය බලන්ඩාගාර තියෙන මුදල් ගණන් කරා. මුදල් කිව්වට සුචියාලුනේ යාළ ළඟ තියෙන සල්ලි තරක් නෙවෙයිනේ. යාළ ළඟ තියෙන රත්තරන්. ඔන්න ඉතින් එක්කෙනෙක් කිව්වා හරි හරි මම ගණන් කරන්න රත්තරන් කියලා. ඔන්න ඉතින් එක්කෙනෙක් අර කොඩේ තියෙන රත්තරන් ටික අරගෙන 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 වෙනම ගොඩක් ගහනවා ගණන් කරා. ඔන්න එතකොට තව එක්කෙනෙක් කිව්වා මම එහෙනම් ගණන් කරන්න නැවේ තියෙන රිදී ටික කියලා. ඉතින් යා රිදී ටික 1යි 2යි කිය ගණන් කර කර වෙනම ගොඩක් ඇහුවා. තව එක්කෙනෙක් කිව්වා හරි හරි ඔය දෙන්න රත්තරනුයි රිදී ගණන් කරනවා නම් මං ගණන් කරන මැණික් ටික කියලා. එතකොට තවත් කෙනෙක් කිව්වා හරි ඔයා මැණික් ගණන් කරනවා නම් මං ගණන් කරන මුතු ටික කියලා. එයාලා ඉතින් ඔන්නෝම රත්තරන් රිදී මුතු මැණික් මේ හැමදේම ගණන් කරන්න ගත්තා. ඒ අතරේ තවත් කට්ටිය නැවේ තියනවන දන්වැල් නැවේ තියන දන්වැල් ටික ඔක්කොම උපදමන්න ගත්තා. ඒව යල වැලි කඩදාසියෙන් ඇතිල්ලුවා. එතකොට එක එක පේන්ට්ස් ගෑවා. එහෙම කරලා ලස්සනට හරිම දෙලිසෙන විදිහට හැදුවා. එතකොට තව මොනවද කරේ? සමහර අය කොයිල් එදුවා. ඉතින් දෙලිසෙන තරු පිරිච්ච රයක නැව නිසල්මනේ ඉදිරියට ඇදෙනවා. කපිතාන් වැවුලන හඬකින් නැවතත් කෑ ගැහුවා. දැන්වත් නිදා ගන්න කියලා. එතකොට මේ මුහුදුමන් කොල්ලකාරයෝ මොකද කිව්වේ? අපිට මාංශ නෑ. තව විනාඩි දෙකක්වත් දෙන්න. අපි හරිම රළු දරුණු ഘോഷාකාරී පිරිසක්. මුහුදුමන් කොල්ලකාරයෝ එහෙම කිව්වට පස්සේ මේ කපිතාන් කිව්වා හරි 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 ඔහම ඉන්න. මං ඔයාලට තව වැඩ දෙන්නම්. නැවේ බදේ තියෙන අඩුපාඩු හදන්න. මේකේ තියෙන පැච් හදන්න, අතුල්ලන්න, වානිෂ් කරන්න. අන්න එහෙම කපිතාන්වරයා උපදෙස් දුන්නා. ඒ කියන්නේ චූටියාලෝ නැවේ බද කියන්නේ අපි අර දැන් නැව දිහා බැලුවම අර නැවේ තියෙන්නේ අපිට නැව දිහා බැලුවම පේන්නේ මූදේ ඉඳන් මෙහෙම උඩට තියෙන අර ලස්සන පොඩි කර්ව් එකක් වගේ එහෙම තියෙන්නේ. අන්න ඒක පොලිෂ් කරන්න කිව්වා, වානිෂ් කරන්න කිව්වා. ඒකේ තැන් තැන් වල කැඩිලා එහෙම තියෙනවනේ. ඒ තැන් වලට පැච් දාන්න කිව්වා. ඔන්න ඉතින් කට්ටිය හොඳටම වැඩ. සමහරු එල්ලිලත් වැඩ කරනවා. කොහොම හරි මෙයාල එක දිගට මහන්සි වෙලා හොඳටම වැඩ කරා.
රිදි එළියක් මැද්දෙන් නැව හෙමින් හෙමින් ඉදිරියට ඇදී යනවා. රිදි එළියක් මැද්දෙන්. ඒ කියන්නේ මොකක්ද? ඒ කියන්නේ හඳත් පායලා කියන එක. හඳන යන්නේ රිදි එළියක් වගේ මුහුදට වැටෙන්නේ. ආන්න ඉතින් දැන් කපිතාන්ව රැකුවා. හරි හරි. දැන් නම් ඇඳට යන වෙලාව හරි කියලා. හරි ඉතින් තව විනාඩියක් යයි. අපිට මාංශ නැති හින්දා අපි ඉන්නම්. අපි හරි මරලු දරුණු ഘോഷාකාරී පිරිසක්. කියලා මුහුදු මංකොල්ලකාරයෝ කිව්වා. ඉතින් එතකොට කපිතාන් කිව්වා හරි එහෙනම් ඔයාල රෑ කෑම බෙදන්න. ගබඩා කාමරවල තියෙන සියලු දේවල් ඒ කාමරවලට දාලා හොඳින් පිළිවෙලට තියන්න කියලා. ඉතින් මේ මුහුදු මංකොල්ලකාර ගබඩාවල තිබ්බ දේවල් ඔක්කොම ඒ කාමරවලට දාලා රෑ කෑමත් බෙදලා ඔක්කොම කරලා වැඩි වෙනවා. ඔන්න ඉතින් නැව තාම මුහුදේ පාවෙනවා. දැන් නම් නැව ඇතුළෙත් මුහුද තරම් නිශ්ශබ්දයි. දැන් මගේ යාත්‍රිකයන්ට මහන්සි නේද? එහෙනම් දැන් අපි හොඳට නිදාගමු. කපිතාන් නැහිම කිව්වා. අන්න ඉතින් චූටි ආලියෝනේ දැන් නම් කටිය නිදාගන්න ලෑස්ති. හරි දැන් අපේ කතන්දරෙත් ඉවරයි. ඉතින් මගේ චූටි ආලෝන්ට මට කියන්න දෙයක් තියෙනවා. මේ මුහුදු මංකොල්ලකාරයෝ හොඳයිද? මුහුදු මංකොල්ලකාරයෝ කියන්නේ අනිත් අයගෙන් හොරකම් කරලා ඉන්න අයනේ. අනිත් අයගෙන් හොරකම් කරන එක හොඳ වැඩක්ද? නෑ නෑ. අපි අනිත් අයගෙන් කිසිම දෙයක් අඳුම ගන්න පැන්සලක්වත් මකනයක්වත් හොරකම් කරන්න හොඳ නෑ. අපිට පව් සිද්ධ වෙනවා. එතකොට හරි මේ මෝද මංකොල්ලකාරයෝ ළඟ හොඳ දෙයක් තිබ්බා. මොකද්ද දන්නවද? එයාලා හරිම එකමුතුයි. බලන්නකෝ මෙයාලා නිදා ගන්න තියෙන අන්තිම විනාඩිය වෙනකම් වැඩ කරා. හරිම එකමුතුව වැඩ කරා. එයාලා එකිනෙකා රණ්ඩු කර කර හිටියද මට බෑ මේක කරන්න, ඔයා මේක කරන්න, මම මේක කරන්නේ, ඔයා මේක කරන්න කියලා. එහෙම එයාලා රණ්ඩු කර කර හිටියෙත් නෑ. එයාලා හරිම උනන්දුවෙන් ආසාවෙන් Tamanට පැවරුණු වැඩේ කරා. ඉතින් ඒ හින්දා එයාලට වැඩ ටිකක් ඉක්මනට ඉවර කරගන්න පුළුවන් වුණා. දැන් ඉතින් එයාලගේ නැවත් හරිම ලස්සනයි. ඉතින් මගේ චූටි යාළුවත් ඔයාලට හම්බෙන වැඩ වගකීම් ඒ දේවල් අනිත් අයට පවර පවර ඉන්නතුව Tamanට හම්බුණු වැඩ ලස්සනට ඉවර කරන්න ඕනේ. එතකොට අපි කට්ටියත් එක්ක එකතු වෙලා වැඩ කරද්දී ඒ කියන්නේ අපි ස්කෝල්දී හැම ගෲප් වර්ක්ස් හැම කරනවානේ. එහෙම කරද්දී අපි අනිත් අයත් එක්කලා රණ්ඩු වෙනවද? අපි අනිත් අයත් එක්කලා රණ්ඩු වෙන්න හොඳ නැහැ. අපි හරිම එකමුතුවට වැඩ කරන්න ඕනේ. ඉතින් චූටි යාළුවනේ තවත් දවසක මොල්ලස්සනම ලස්සන කතන්දරයක් අරන් එන්න. ගිහින් එන්න. බයි.